2024 ජනාධිපතිවරණයේ පැවැත්වෙන දිනේ තීරණය කිරීම සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා කිරීමට නියමිත බව වාර්තා වෙනවා. මේ අතර පසුගියදා මැතිවරණ කොමිසමේ පැවති මාධ්‍ය හමුවකදී එම කොමිසමේ සභාපති RMA රත්නායක මහතා සඳහන් කළේ ජනාධිපතිවරණයේ පැවැත්වෙන දිනය හා නාම යෝජනා කැඳවීමේ නිල ප්‍රකාශය මේ මස අවසන් වීමට පෙර ප්‍රකාශයට පත් කරන බවයි. කොළඹ පැවති සම්මන්ත්‍රණයකදී මැතිවරණ කොමසාරිස් ජෙනරාල් සමන් ශ්‍රී රත්නායක මහතා ඉදිරි මැතිවරණයේ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. 22 අත් නොහැරෙන ඡන්දේ විනාමලයක් සකස් කරනවා. ඡන්දයක් පවත්වන එක අපේ වක්තිය. එතෙන්දී අපිට තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි අපි ඡන්දේ විනාමලයකනේ සකස් කරන්න ගියත් අත්හැරන පිරිසක් තියෙනවා. විශේෂයෙන්ම ගෙදරින්ම අත්හැරන පිරිසක්. උගේ පවුලෙන්ම තමයි ඉස්සෙල්ලාම අතාරේ. එහෙම අත්හැරන පිරිසක් ඉන්නවා. ඉතින් ඒක අපිට එකතු කරගන්නේ කොහොමද කියන්නේ? දැන් විදේශගතය සම්බන්ධයෙන් ගත්තොත් මට ඇත්තටම ප්‍රශ්නයක් තියෙනවා. ලක්ෂ 30ක් ඉන්නවද පිටරට කියන එක. අපි දැන් ඒක අත්හැරලා දාමු කියලා කිව්වා. මොකද හේතුව? ඒක සහ මේ අපි ප්‍රසිද්ධ කරන දේශගතය අමාත්‍යංශ වෙන්නුනා විදේශ අමාත්‍යංශ මේ කියන සංඛ්‍යාතර ලොකු පරස්පරයක් තියෙනවා. ඒ කියන්නේ ළඟ නෙවෙයි. මැතිවරණ වියදම් විගණනය සම්බන්ධයෙන් විශේෂ අවධානයක් හිම්ව ඇති බවද ඒ මහතා මෙහිදී සඳහන් කළා. අපේ මැතිවරණ වියදම් වලින් වැඩිම මුදලක් අපි දරන්නේ තැපැල් දෙපාර්තමේන්තුවට, පොලිස් දෙපාර්තමේන්තුවට සහ රජයේ මුද්‍රණාලයට. මේ දවස්වල ඒගොල්ලෝ ටෙන්ඩර් කෝල් කරලා තිනවා තැපැල් දෙපාර්තමේන්තුව සමහර ඒගොල්ලන්ගේ තැපැල්ට අවශ්‍ය භාණ්ඩ සඳහා. තව අවුරුදු දෙකකට විතර හරියන්න බඩු ගන්නවා ඉලෙක්ෂන් වෝට් එකේ. දැන් මගුල අපේ. හැබැයි ඒකෙන් හනිමුන් යන්නේ වෙන කට්ටිය. අපි දෙක දෙකට රජ විගණන්චර කියනවා මේ ගැන බලන්න කියලා. මොකද හේතුව අපි ඕක අඩු කරන්න ගිය ගාව වෙන්නේ මේකට වැඩේ අවුල් කරගන්න. මොකද මේ වගේ තැනකදී මේ තීරණාත්මකද බිත්තියට හේතු කළා තමන්ගේ දීම නැසා සියල්ල වැඩි කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් තැපැල ගත්තොත් වෙනසක් නැහැ. අපි ලියුමක් දැම්මොත් බරට මුද්‍රණ ගාස්තු ගෙවන් පස්සේ තැපැල් දෙපාර්තමේන්තුව එක අවශ්‍ය තැනට ඩිලිවර් කරන්න ඕනේ. ඒකෙන් තැපැල් රස්සාව. හැබැයි මැතිවරණයේ කාලේ ලියුමක් දුන්නොත් වෙනම ගාණක් ඕනේ. ඒතර අර තැපැල් සාමාන්‍ය ඩියුටි නැද්ද කියන ප්‍රශ්නේ තියෙනවා. ඒ ගැන කලින්ම කිව්වොත් වෙන්නේ වැඩේ අපේ වැඩේට පොඩි පොඩි කකුල් මාට්ටු වැටෙන හින්දා මේ වැටෙනම කකුල් මාට්ටු ඇති තවත් දා ගන්න ඕනේ නැති නිසා අපි නිශ්ශබ්දව ඉන්නවා. හැබැයි මේක මේ පාරණ පැහැදිලි වේදම සම්බන්ධයෙන් බලන්න වෙනවා. මොකද මේක මොකද අවසානයේ මේ ඔක්කොම වෙන්නේ මැතිවරණ වේදමට. අපි ප්ලේන් ටියක් බිබි කරද්දී ඒගොල්ලෝ අයිස්කෝප් එක බිබි වැඩේ කරනවා. පෞද්ගල අංශය ගතත් ඒ වගේ. සමහර මුද්‍රණ කටයුතු කරන්න ගියොත් එම් පෞද්ගල අංශයත් එක්කත් ඒවට ඉතාම සීමිත පිරිසක් තමයි ඉන්නේ සැපම් කරුවෝ. ඔවුන් එකට කතා බහ වෙලා කෝඩ් කරන්න එක ගන්න. අඩු කරන්නෙම නැහැ එකිනෙක දෙන්න එක ගන්න. අපිට දැන් දෙකට බෙදලා දෙන එක විතරයි. අවංකවම කිව්වොත් මේක අඩු කරන්න පුළුවන්